ළමයි, සම්පත් බැංක් එකෙන් ඒ ලෙවල් සමත් ඔයාලට ගැසට් කරලා තියෙන ජොබ් වේකන්සීස් සම්බන්ධයෙන් තමයි මම මේ වීඩියෝ එක අද අරගෙන එන්නේ. ඉතින් මේ වගේ බැංක් ජොබ් වේකන්සීස් දිගටම දැනගන්න ඔයා තාමත් හෙලෝ කයා YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. සම්පත් බැංක් එකේ ට්‍රේනි ස්ටාෆ් ඇසිස්ටන්ට් ජොබ් වේකන්සි එකටත් ඇප්ලයි කරන්න පුළුවන් වන්න. මේකෙදි ඉල්ලලා තියෙන සුදුසුකම් වෙන්නේ ඔයා වයස අවුරුදු 23ට අඩු කෙනෙක් වෙන්න ඕනේ. ඕ ලෙවල් විභාගය ගණිතය, ඉංග්‍රීසි ඇතුළුව විෂයන් පහක් සමත් වෙලා තියෙන්න ඕනේ. ඒ ලෙවල් විභාගයේ විෂයන් තුනම එකවර සමත් වෙලා තියෙන්න ඕනේ. ඉතින් මේ වගේ සුදුසුකම් වලට අමතරව ඔයා AAT, CIMA, IBSL වගේ කෝසස් කරලා තියෙනවා නම් ඒක අමතර වාසියක් කියලත් දක්වලා තියෙනවා. සම්පත් බැංක් එකේ කස්ටමර් කෙයාර් එක්සිකියුටිව් ජොබ් වේකන්සි එකටත් ඇප්ලයි කරන්න පුළුවන්. මෙතනදී ජූනියර් කස්ටමර් කෙයාර් එක්සිකියුටිව් වගේම සීනියර් කස්ටමර් කෙයාර් එක්සිකියුටිව් කියන ජොබ් වේකන්සිස් දෙකක් තියෙනවා. Junior customer care executive job vacancy එකේදී ඔයාගෙන් ඉල්ලන සුදුසුකම් වෙන්නේ ඔයා වයස අවුරුදු 25ට අඩු වෙන්න ඕනේ. ඒ වගේම ඒ ලෙවල් විභාගයේ පෙනී සිටී. ඔයාලට පුළුවන් junior customer care executive job vacancy එකට ඇප්ලයි කරන්න. ඒ වගේම සම්පත් බැංක් එකේ senior customer care executive job vacancy එකේදී ඔයාගෙන් ඉල්ලන සුදුසුකම් වෙන්නේ ඔයා වයස අවුරුදු 27ට අඩු වෙන්න ඕනේ. ඒ වගේම ඒ ලෙවල් විභාගයේ පෙනී සිටී කෝල් සෙන්ටර් අවුරුදු 3ක ජොබ් එක්ස්පීරියන්ස් තියෙන ඔයාලට පුළුවන් සම්පත් බැංක් එකේ senior customer care executive job vacancy එකට ඇප්ලයි කරන්න. ඉතින් ළමයි, සම්පත් බැංක් එකේ ඉන්ටර්න්ෂිප් ජොබ් වේකන්සි එක එනකම් බලන් හිටපු ඔයාලට තමයි මේ අවස්ථාව. මෙතනදි විශේෂයෙන්ම අවුරුදු 22ට අඩු ඕ ලෙවල් වලට ක්‍රෙඩිට් පාසස් පහක් තියෙන ඉංග්‍රීසිත් එක්ක සමත් වෙලා තියෙන ඒ ලෙවල් පෙනී සිටි ඔයාලට පුළුවන් මෙන්න මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඒ වගේම කැම්පස් එකේ ඉගෙන ගන්න අන්ඩර් ග්‍රැජුවේට් ඔයාටත් පුළුවන් මේ ඉන්ටර්න්ෂිප් අවස්ථාව සම්පත් බැංක් එකෙන් ලබා ගන්න. මෙතනදි ළමයි ඔයාලට සම්පත් බැංක් එකට CV එකක් බාර දීලා පර්මනන්ට් ජොබ් එකක් ගන්න බැහැ. හැබැයි ඉන්ටර්න් කෙනෙක් විදිහට යන්න බලාගෙන ඉන්නවා නම් ඔයාගේ ළඟම බැංක් එකේ ඉන්ටර්න් පුරප්පාඩුව තියෙනවා නම් CV එකක් බාර දීලා ඉන්ටර්න් කෙනෙක් විදිහට යන්න පුළුවන්. හැබැයි ළමයි, ඔයා පර්මනන්ට් ජොබ් එකක් ගන්න ඉන්නවා නම් ඔයාට අනිවාර්යයෙන්ම සම්පත් බැංක් වෙබ්සයිට් එක හරහා ඇප්ලයි කරන්න සිද්ධ වෙනවා. සම්පත් බැංක් වෙබ්සයිට් එකට ලොග් වුණාම අපිට එතන ජොබ් ගොඩාක් බලා ගන්න පුළුවන්. TSA, junior executive වගේ ජොබ් ගොඩක්. ඉතින් මෙතනදී ඔයාලට ඇප්ලයි now කියන බටන් එක ටච් කරලා ඔයාලට පුළුවන් එතනදී ඔයා ඉල්ලන ඩීටේල්ස් දීලා සම්පත් බැංක් ජොබ් වලට ඇප්ලයි කරන්න. ඒ වගේම සම්පත් බැංක් එකේ ජොබ් වේකන්සිස් වලට පදවා ගැනීමේ ක්‍රමවේදය, ඒ කියන්නේ ඉන්ටර්විව් මොන වගේද සිද්ධ වෙන්නේ යන්න සම්බන්ධවත් මං ඔයාලට වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට ඕන නම් ඒ වීඩියෝ එක බලලත් අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ වගේ බැංකු ජොබ් වේකන්සිස් පිළිබඳව දිගටම දැනගන්න අප්ඩේට් එකේ ඉන්න හෙලෝ කායා YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.